Let's just be honest, say that we can't. What's your honest opinion on that? ඒක අන්ඩර්ස්ටෑන්ඩින් කරගන්න ගිහිල්ලා මගේ අන්ඩර්ස්කර්ට් එකක් තිබුණද මන්දා. දැන් කියපන්කෝ අපිට දැන් මේකට උත්තරයක් දෙන්න පුළුවන්ද ඔබට? දෙන්නම් සර්. ආ ඕකේ හරි. හැබැයි මේ ඉංග්‍රීසි වලින් කියන්න ඕනේ. සිංහලෙන් කියන්න බෑ. Actually my English, my idea, tell English only. My idea, no idea. Here no English. මොකක්ද ඉතින් ඔබ කිව්වේ මං මොන මගුලක්ද ඒ කිව්වේ? My English, no English. ඒ තේරුම් නෑ මොකද්ද උඹ කියන්නේ? ඒකනේ බං මොකද්ද ඒ? හරි මොකද්ද උඹ ඒ කිව්වේ? හරි උඹ ආයෙ පාරක් කියපන් මම අපි try කරන්නම් ඒක තේරුම් ගන්න. හරි ආයෙ කියපන් මොකද්ද උඹ කියන්නේ? කියන්නම් බොස්. My English, my idea, tell English only. My idea, no idea. Here no English. මගුලක් තමයි මේ කියන්නේ. දැන් උඹලට තේරෙනවද උඹ කියන එක? අද ඔබට කියන්න. මම මේ වචනෙන් වචන අහගෙන හිටියේ බං. ඒත් මට තේරුන්නේ නෑ. සර් සර් අනේ සර් ඇත්තටම සර් සර්ගේ ඉංග්‍රීසි ඇඩ්වාන්ස් වැඩි පට්ට ඇඩ්වාන්ස් සර්. අපිට තේරෙන්නේ නෑ නේ බං. සර්ගේ වචනයෙන් අපිට තේරුම් කරලා දෙන්නකෝ අපි ළමයි දැන් හරි. සර්ගේ ඉංග්‍රීසි අපිට තේරුම් කරලා දෙන්න. අන්න හරි. ස්ටුඩන්ට්ස්ලා විදියට ඕගොල්ලෝ අන්ඩර්ස්ටෑන්ඩින් කරගන්න ඕන දෙයක් තමයි ඕගොල්ලන්ට නැති අර්ත් නොලෙජ් එකක් මට තියෙනවා. ඒ කියන්නේ ගැඹුරු දැනුමක්. ඇක්චුලි කියනවා නම් මට මගේ අදහස අනිත් අයට ඉංග්‍රීසියෙන් කියන්න තමයි ඕනේ. මට අනිත් අයගේ අදහස ඉංග්‍රීසියෙන් අහන්න ඕන නෑ. ඒ කියන්නේ my English, my idea, tell English only. My idea, no idea. Here no English. My English, no good English. You English. ලොකු brother English, very good English. I like ලොකු brother English.